ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ දිල්ෂාම් YouTube channel එකට ඔබ සෑම දෙනාම. ඉතින් ඔයගොල්ලන්ට මම පහුගිය වීඩියෝ කරන් ආවා YouTube වීඩියෝ delete කළොත් මොකද වෙන්නේ කියන එක ගැන මම ඒකේ secret වීඩියෝ එක අරන් ආවා. ඉතින් මම අද අරගෙන තිනවා ඔයගොල්ලන්ට earning කරන්න වෙබ්සයිට් එකක් ඒක ඇවිල්ලා web traffic ගන්න කිව්වොත් මම නිවැරදි. මොකද ඔයගොල්ලන්ට ගොඩක් අය තියෙන ගැටලුවක් තමයි affiliate link publish කරගන්න paid version වලට යන්න නැතුව free කරගන්න කොහොමද කියන එක ගැන ගොඩක් අය හොයනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මම අදගෙන ආවා Sqribble කියලා වෙබ්සයිට් එකක්. ඇත්තටම ඒකේ ඔයාලට මම පෙන්නන්නම් කොච්චර organic inventory එකක් ඒකේ නමද කියලා. ඊට කලින් මතක් කරනවා මේ channel එක හොඳයි නම් විතරක් ඒක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. හරි අපි යමු වීඩියෝ එකට. මෙතන ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ sqribble.com කියන එකට total visit එනවා මිලියන 180යි 90 අතර ගාණක් එනවා. හරිද? මිලියන 190ක් එනවා. ඒතර bounce rate එක 60%13ක් තියෙනවා. page visit එක 2.96ක් තියෙනවා. average visit duration එක 3.8ක් තියෙනවා. ඉතින් global rank එක තියෙනවා 200ටම. ඉතින් මේ global rank එක කියන්නේ හොඳම මේ rank එකක් මේකේ තියෙනවා. country rank එකක් තියෙනවා 61ට. country rank දෙකට තියෙනවා. එතකොට මේක පල්ලෙහාට යනකොට ඔයාලට පේනවා ඇති මේක මෙතනින් drop වුණාට මේක මේ අගෝස්තු වෙනකොට ආයි මේක up එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේක ලොකු growth එකකට යනවා. ඒක නිසා ඔයගොල්ලෝ මේක ඇතුලේ වැඩ කරන්න කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් මේක පල්ලෙහාට ස්කෝර් කරනකොට ඔයාලට පේනවා ඇති මේකට එන traffic එක කොහෙන්ද එන්නේ කියලා. ඉන්දුනීසියන් traffic එකක්. එතකොට කෙනෙක් කියන්න පුළුවන් අයියෝ ඉන්දුනීසියෙන් එන්නේ කියලා. ඔව්. ඉන්දුනීසියෙන් ආවට මෙතන United States වෙන්නන්නේ නැහැ. ඒකට මෙතන other country වලට ගියාට පස්සේ United States තියෙනවා. ඒක ගැටලුවක් නැහැ. ඉතින් මෙතන ඉන්දුනීසියාවේ traffic එකක් එනවත් එක්කම අපේ links වලට හෝ මොන දෙයකට හරි අපේ තියෙන revenue එක අඩු වෙන්නේ නැහැ. ඒ විදිහටම මේ payment එකේ වැටෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක නේ අපිට වෙන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහාට ස්කෝර් කරනකොට මේකට එන ගොඩක්ම female ද male ද කියලා. ඔයාලට පේනවා ඇති female එන්නේ 48යි male එනවා 51. එතකොට මේකට male related වෙන අපි මොන හරි දෙයක් දැම්මොත් සමහරට ඉක්මනින් ඒ link එක හෝ අදාළ දේ click කරලා යන්න සම්භාවිතාවය ගොඩක්ම වැඩි. මොකද මේකට female එන්නේ 48යි. එතකොට male එන්නේ 51යි. එතකොට සාමාන්‍යයෙන් මම කියන්නේ මේකට මේ male එන්නෙම නැහැ කියලා. මේ female එන්නෙම නැහැ කියලා. මොකද අනිවාර්යෙන් ඒගොල්ලන්ට රිටර්න් වෙන දේ දැම්මොත් ඒත් සේල් වීමේ සම්භාවිතාවය වැඩි. ඉතින් ඒක නිසා ඒ ගැන හොඳින් අවධානය තියාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ දාන්න පුළුවන් ඕනි කැටගරිස් මොනවද කියලා education, video games, graphics, programming and development software, computer, electronics and technology author. මෙතන දීලා තියෙනවා news, Google, online search software. මෙතන ඔයාලට පේනවා ඇති පල්ලෙහාට ස්කෝර් කරාම ඒගොල්ලන් හොඳ chart එකක් අපිට දීලා තියෙනවා. ඉතින් ඇත්තටම මම කියන්නේ මේ site එක හොඳයි. මම ඔයාලට site එකට ගිහින් පෙන්නන්නම්. මෙන්න මේ දැන් මේ books තියෙනවානේ මේ books ගන්නෙ කොහොමද කියන කෙනෙක්ට ගැටලුවක් එනවා. මම අද කියලා දෙන්නේ books ගන්නෙ කොහෙන්ද කොතනින්ද කියන දේ ගැන විතරයි. මම මේක ඉස්සරහට තියෙන book එකක් ඔයාලට publish කරලා පෙන්නන්නම් ඊළඟ වීඩියෝ එකේදී. මම අද කියලා දෙන්නම් book එකක් ගන්න තියෙන්නේ කොහෙන්ද කියලා. ඉතින් මෙතන ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ book එක. මේ book එක ඇවිල්ලා food order related වෙන book එකක්. ඔයාලට පේනවා ඇති මෙතන page තියෙන්නේ 31යි. මේකේ views මම කියන්න ඕනේ නැහැනේ. ඉතින් මේ වගේ reach වෙන එකකට ඔයා හිතන්නේ මේකේ sale වෙන්නේ අපි මොන හරි link එකක් මේක hype කළොත් එහෙම මේකේ sale නොවි තියෙනවද? අනිවාර්යෙන් මේක click කරනවා. මෙතින් download free කියන එකට ගිහිල්ලා මේක download කරගත්ත ගමන් අනිවාර්යෙන් මේකේ තියෙන links එයාලා click කරනවා. ඒ click කරන පාරක් ගානේ ඔයාට earnings එනවා. right? ඉතින් අනිවාර්යෙන් මේ book එකක් අපිට තියෙන්න එපා. මේ book එක ගන්න තැන මම දැන් කියලා දෙන්නම්. මෙතන ආවට පස්සේ මෙතනින් එන්න PDF drive කියන එකට ඇවිල්ලා මෙතන පල්ලෙහා තියෙන මේක account එකක් හදාගන්න හරිම ලේසි. Google එකට ගිහිල්ලා Google එකෙන් sign up වෙන්න තියෙන්නේ. මම ඔන්න එකක් පෙන්නන්නම්. මෙහෙම ගියා. copy කළා. ගියා. මෙතනින් ගිහිල්ලා ඔයගලන්ට හරිම ලේසි sign in කියන එක දෙන්න. sign in කියන එක දුන්නාට පස්සේ මෙතන email address එක password එක දෙන්න. create account කියලා දුන්නට පස්සේ
මේක ඔයගලන්ට ෆස්ට් නේම් එකයි ඊමේල් ඇඩ්‍රස් එකයි පාස්වර්ඩ් එක දීලා I am not robot කියලා දීලා sign up කියන එක දෙන්න. එච්චරයි. ඊට පස්සේ මේකේ sign in වෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ලස්සන්ට ඔයාට පොත් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ PDF ebook ඒ ඕන දෙයක් අප්ලෝඩ් කරන්න හැකියාවක් තියෙනවා. my drive එක my likes ඒ කොච්චර book එකේ likes ආවද ඒක බලන්නත් පුළුවන්. අපි දැන් මම දැන් කියලා දෙන්නේ මේ book එක download කරලා අපි කොහොමද අරයට ගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක මම ඔයාලට ඊළඟ පාර වීඩියෝ එකේදී මම ඔයාලට අරන් එනවා. මම අද ඔයාලට කියලා දෙන්න ආයේ මේ book එකක් අපි කොහෙන්ද ගන්න ඕනි කියලා. මේ book එක අපි ගන්න ඕනේ මෙන්න මෙතන. මෙතනින් ආවට පස්සේ මේකේ preview එකක් අපිට බලන්න පුළුවන් මොන වගේද මේ book එක තියෙන්නේ කියලා. ඉතින් right book එක මේ වෙනවා තාම right book එක ආවා book එකේ මෙන්න මෙහෙම වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ පිටු 485ක් තියෙනවා pages මම නම් ඒක එච්චර රෙට්ම කරන්නේ 485කට නෙමෙයි සාමාන්‍යයෙන් ඔය pages ගන්න ඊට වැඩි ගණන් වලට තියෙන්නේ සාමාන්‍යයෙන් අර වගේ 30කට 24කට වගේ තියෙනවා නම් ගොඩක්ම හොඳයි 84ත් කමන්නේ 73ක් තියෙනවා එච්චර ඕනේ සාමාන්‍යයෙන් අපි pages 85 එකක් බැලුවොත් ඔයාලට පේනවා ඇති ඒකත් එහෙන් අපිට පෙන්නන කලින් එක රිවර්ට් කරනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ අපිට මේකට ඕන නම් අපිට ඇඩ් කරන්න පුළුවන් ඔය අදාළ මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් දාලා මේකේ තියෙනම අපිට ආටිකල් එකකට හදා ගන්නත් පුළුවන් නැත්නම් අපිට මෙන්න මේ විදිහට ෆොටෝස් ඉමේජස් එකක් අපි Canva එකෙන් හදාගෙන ඒ විදිහට ඩිසයින් කරලා අපිට දා ගන්නත් පුළුවන් හරිම ලේසියෙන් ඔයාලා පේනවා මෙන්න මේ විදිහට තිබ්බට පස්සේ ලස්සන්ට ඊබුක් කවර් එකකුත් එක්ක මේක හැදිලා තියෙනවා. ඒ විදිහට තමයි මේගොල්ලෝත් හදලා තියෙන්නේ මෙතන. ඒ විදිහටම තමයි තියෙන්නේ. Canva එකෙන් ඩිසයින් එක කරගෙන ඊට පස්සේ ඒකට ලෝගෝ එකක් දා ගන්න ඔයාගේ කොපිරයිට් නැති වෙන විදිහ. ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මම මේ කරන විදිහ ගැන ඉස්සරහට වඩා වීඩියෝ එකක් ගෙනත් දෙන්නම්. ඉතින් මම තවත් ඔයගේ රහසක් තමයි මම අරන් ආවේ. ඉතින් මේකෙන් ලොකු ගේමක් ගන්න පුළුවන් ඔයගලන්ට මේ විදිහට වැඩේ කරගෙන යන්න. හරි. ඉතින් අදට ගෙන වීඩියෝ එක මම ඉතින් නවත්තනවා. ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම ඩිල්ෂාන් බ්‍රෝ